හැමෝම අදත් මගේ YouTube channel එකට ඉතාමත් ආදරයෙන් මම පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ අවුරුදු කෑම මේසේ රසවත් කරන සව්පිට්ටු හදන විදියයි. ඉතින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඉතාමත් ආදරයෙන් මතක් කරනවා subscribe කරන්න කියලා. අපි මුලින්ම ගාගත්ත පොල් ටික blender කරගන්නවා. මේ තියෙන්නේ මම blender කරගත්ත පොල් ටික. අපි දැන් ඒ පොල් ටික මිරික ගන්න ඕනේ. අපි ඒක හොඳටම මිරික ගන්නෙ නැහැ. ලාවට පොල් කිරි ටික අපිට එන්නත් පොල් වල ආපහු තෙතමනේ තියෙන්නත් වගේ තමයි මිරික ගන්නෙ. මම ඕගොල්ලන්ට මම පිට්ටු හදන එකේ කියලා දුන්නා. ඒ විදිහට තමයි මිරික ගන්නෙ පොල් ටික. පිට්ටු හදනකොට වගේම සව් පිට්ටු වලදී අපි තෙත හාල් පිටි ටික බෙදලායි ගන්නෙ. ඒකත් හොඳටම වදින්නේ නැහැ. අපි ටිකක් රස්නේ තෙත ගතිය වාෂ්ප ගතිය පිට වෙනකන් විතරයි මේක රත් කරලා ගන්නෙ. මේ තියෙන්නේ මම මිරික ගත්ත පොල් ටික. අපි මේකට දැන් රස අනුව ලුණු ටිකක් එකතු කරගන්නවා. අපි මේකට වතුර මේස හැන්දක් දෙකක් දාලා ලුණුයි පොළුයි එකට මිශ්‍ර වෙන්න හොඳට අනා ගන්නවා මේ වගේ. දැන් ඉතින් අපිට පිට්ටු වලදී වගේම මේ බැදගත්ත පිටි ටික මේ පොල් එකට පොඩ එකතු කරන ගමන් ඇඟිලි තුඩු වලින් හොඳට මිශ්‍ර කරලා මල් වගේ හදා ගන්නවා. වතුර ටික එකතු කරන ගමන් තව පිටි එකතු කරලා අපි මේ වගේ හොඳට ලස්සනට පිට්ටු ටික කැට කර ගන්නවා. අපි දැන් මේ පිට්ටුව තඹ ගන්න ඕනේ. අපිට ඒක පිට්ටු බම්බුවකින් තඹ ගන්නත් පුළුවන්. නැත්නම් අපිට මේ වගේ සර්වියට් එකක ඔතලා රයිස් කුකර් එකේ තියලා තඹ ගන්නත් පුළුවන්. මම මේක රයිස් කුකර් එකේ තමයි තඹ ගන්නෙ. පිට්ටු ටික හොඳට තැම්බුණයින් පස්සේ අපි මේකට අවශ්‍ය පැණි එක හදා ගන්න ඕනේ. මුලින්ම අපි මේකට සීනි අඩු කෝප්පයක්, පැණි අඩු කෝප්පයක්, වතුර ස්වල්පයක් එකතු කරලා හොඳට සීනි දිය වෙනකන් උණු කර ගන්නවා. හැබැයි හොඳට හැඳි ගන්න ඕනේ. හැඳි ගාන ගමන් අපි සීනි ටික දිය වෙනකන් මේක උණු කර ගන්නවා. මේ වගේ දෙපාරක් විතර බුබුලු දාලා එනකන් අපි මේ පැණි එක උණු කරගන්න ඕනේ. හොඳට උණු වෙච්ච පැණි එකට අපි දැන් මිරිකලා අයින් කරපු පොල් කිරි ටික එකතු කරනවා. අපි දැන් පොල් කිරි එකත් හොඳට උණු වෙනකන් පැණි එකේ හඳි ගගා උණු කරන්න ඕනේ. කැමති නම් ඔයාලට රස අනුව මේකට කරද මුංගු ටිකක් එකතු කරන්න පුළුවන්. හොඳට තලාගත්ත කරද මුංගු ටිකක් මම එකතු කරේ නෑ. ඔයගොල්ලන්ට කැමති නම් ඒක රස අනුව එකතු කරන්න පුළුවන්. මේ පැණි එක හොඳට මේ වගේ කීප විටක් බුබුලු දාලා එද්දි අපි හදාගත්ත පිට්ටු ටික මේ පැණි එකට ටික එකතු කරගන්නවා. ඒ එකතු කරන ගමන් අපි මේ පිට්ටු එක හොඳට හැඳි ගන්න ඕනේ.
දැන් මේ පිට්ටු ඇටවලට පැණි ටික උරාගෙන හොඳට පැණි ටික හිඳෙනකන් අපි මේක ඉදෙන්න දෙනවා. මේ සව් පිට්ටු එක ගානට මේ වගේ එද්දි අපි මේක තුනී කරගන්න ඕනේ. අපිට මේ පිට්ටු එක තැටියක හරි බන්දේසියක හරි තුනී කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ වගේ කෑලි වලට කපා ගන්නවා. ඉතින් මේ අවුරුද්දේ ඔයාලටත් අවුරුදු කෑම මේසයට මේ වගේ රසවත් සව් පිට්ටු එකක් හදා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ රසවත් වීඩියෝ එකකින් යලි හමු වෙනතුරු ඔබ සැමට සුබ දවසක්.